දැන් මම මතුවෙන්නේ මහින්ද රාජපක්ෂ මහත්තයාගේ පරාජය ගැන කතා කරීමෙන්. ඔව්. ඊළඟට මම කිව්ව එක්සත් ජාතිපක්ෂ රාජ්‍යයට බහුතරයක් ගන්න බැහැ. නමුත් මහින්ද රාජපක්ෂ ස්ථිරවම මේ ඒක මට බොහොම වර අර රස්පුටින්ගේ ප්‍රකාශයක් පූර්වාදර්ශ කරගන්න මේ රස්පුටින් මේ මරණාසන්න වෙලාවේ කිව්ව සාර්පෞලි බල්ලෙක්වත් ආයේ බලයට එන්නේ නැහැ කියලා. ටිකක් ආවේගික සිටි ප්‍රකාශයක්. රස්පුටින් ප්‍රකාශයක් පූර්වාදර්ශ කරන්නේ මම අර පොඩි ටිකක් සාහසික ප්‍රකාශිකුත් කරේ. මේ ඒ කියන්නේ ඒක පූර්වාදර්ශයක් කරන්නේ කියන්නේ ඒක ආකෘතියක් කරගෙන කොහොම වුණත් මේ ග්‍රහ තත්වය නැවත මහින්ද රාජපක්ෂ මහත්මයාගේ නැගිටීමකට කිසිසේත්ම හේතු වෙන්නේ නැහැ. राजपक्ष महात्मया हो राजपक्ष पौले किसुवेकु हो अगमति जनाधिपति दूर एकट नैवत पत्वे ने एक स्थिर ए अनावेकि हिम्मम तमय उपांदिने विष्कर आगे समारोह तंगिनो महिंद महात्या दिर्नो अगेला बंगाय किया गया पड़ी मे राव्या गया ये रथ संबंध ने ओन नैवत बलेट पत्वे नै